Hi guys, YouTube එකට මූණ පෙන්නලා දාන මගේ මුල්ම වීඩියෝ එක. මේක 2020 පටන් ගත්තේ. මං ආසාවට කරේ නොයෙකුත් දේවල් දැම්මා. නමුත් ඒක ගියේ නෑ. මට හිතෙන එක දෙයක් තමයි එක ටොපික් එකක කරන්න ඕන. එතකොට තමයි මේක සාර්ථක වෙන්නේ. ඉතින් ඉස්සරහට මං UK life එක ගැන කතා කරනවා. මෙහෙ තියෙන හොඳ දේවල්, නරක දේවල් වගේම ලස්සන දේවල් තියෙන තැන් මං ඔයාලට පෙන්නනවා. මෙහෙ shopping කරනකොට තියෙන ලේසි දේවල් මං හැමදේම එකින් එකට පුළුවන් විදිහට වීඩියෝ කරලා දාන්නම්. මාත් එක්ක රැඳෙන්න කියලා ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. මුලින්ම අපේ රටේ ඩ්‍රයිවිං කරනකොට වෙන පොඩි දෙයක් ගැන මං කතා කරලා පටන් ගන්නම්. මම මගේ රටට ආදරෙයි. මම මෙහෙත් හොඳ සහ නරක දෙකම තියෙනවා. හොඳ සහ නරක මිනිස්සු දෙගොල්ලම ඉන්නවා. මං දාන වීඩියෝ වලින් හොඳ දේවල් වලින් ලංකාවේ කවුරු හරි දෙයක් ගන්නවා නම් ඒක තමයි මගේ එකම බලාපොරොත්තුව. අතුරු පාරකින් ප්‍රධාන පාරකට දානකොට ලංකාවේ බොහෝ දුරට ඉඩ දෙන්නේ නෑ. ඉඩ දෙන්නේ නැති නිසා ටික ටික පාර දැම්මට පස්සේ ඒ කට්ටිය නවත්ත ගන්නවා. එතකොට තමයි දාන්නේ. බලන්න මෙහි. ඔන්න දැන් මං පාරට දාන්න හදන්නේ. මේ ට්‍රැෆික් එක සෙට් වෙලා තියෙන්නේ එහා පැත්තේ පාර වහලා මං හිතන්නේ. බලන්න අනිවාර්යෙන් මට කෙනෙක් ඉඩ දෙනවා. ඉඩ දෙනකම් මෙහි සාමාන්‍යයෙන් දාන්නේ නෑ. බලන්න අනිවාර්යෙන් මට කෙනෙක් ඉඩ දෙනවා. මට කෙනෙක් ඉඩ දුන්නා. ගොඩක් වෙලා ඉන්නේ නෑ. එන කෙනාම ඉඩ දෙනවා. එයාට සැලුට් එකක් ගහලා thanks කරන්න ඕන නම් ඩබල් සිග්නල් දානවා. මං දැක්ක ලංකාවේ මේ වගේ පාරට දානකොට ත්‍රිවිල් අයියා කෙනෙක් හරස් කරනවා. එයා කියනවා ත්‍රිවිල් අයියට රෙස්පෙක්ට් කියලා. ලංකාව කවදා හැදෙයිද දන්නේ නෑ. ලංකාවත් මේ වගේ වෙනවා නම් අපි සතුටුයි. කියලා එන්නම්. සතුටින් ඉන්න. ජය වේවා.